අයුබෝවන් එලබ්‍රෝස් වීඩියෝ චැනලය සමඟ සම්බන්ධ වෙන ඔබව අදත් මම සාදරයෙන් පිළිගන්නවා. මේ දෙසැම්බර් මාසේ කතෝලික ප්‍රජාව නත්තල සමරන සූදානම් වෙනවා. කතෝලික සභාවේ මුලස්ථාන විදිහට සැලකෙන රෝමේ හැමතැන්ම නත්තල් සැරසිලි. මේ සැරසිලි අතර විශේෂ තැනක් ගන්නේ වතිකානයේ නත්තල් මහගවලන. 2021 නත්තල වෙනුවෙන් වතිකානයේට මෙවර ගවලන පරිත්‍යාග කරලා තියෙන්නේ පෙරු රටින්. ඉස්පානියේ යටත් විජිතයක්ව තිබුණ පෙරු රට නිදහස ලබාගෙන අවුරුදු 200ක් ගතවීම නිමිත්තෙන් තමයි මේ පරිත්‍යාගය කරලා තියෙන්නේ. මේ ගවලනේ ජීවමාන ප්‍රමාණෙන් කරපු ප්‍රතිමා 30ක් තියෙනවා. මේ ප්‍රතිමා නිර්මාණය කරලා තියෙන්නේ පෙරු සම්ප්‍රදායට අනුව. සම්ප්‍රදායික නත්තල් ගවලනේ රජතුන් කට්ටුව ඔටුව පිට ආපු බව පෙන්눔 කළත් මේ ගවලනේ රජතුන් කට්ටුව සමග ඉන්නේ ලාමා කියන පෙරු රටේ බරාදින සත්තු. රජතුන් කට්ටුවත් පෙරු සම්ප්‍රදායට අනුව දුර ගමන් වලදී ආහාර පාන දමාගෙන යන කූඩයක් පෙටේ ඉල්ලගෙන ඉන්නවා. පෙරු රටේ ජාතික පක්ෂියා විදිහට සැලකෙන කොන්ඩෝර් පක්ෂියා ගවලන කොනක දකින්න පුළුවන්. වතිකාන නත්තල් ගවලනට ඈතින් ආරක්ෂක වැට තියෙන නිසා ජීවමාන ප්‍රමාණය නිර්මාණය වෙලා තිබුණත් ප්‍රතිමා නරඹන්නන්ට පේන්නේ ටිකක් කුඩාවට. ගවලනට ආසන්නෙන් තියෙන මීටර් 28ක් උස නත්තල් ගහ උතුරු ඉතාලියේ ත්‍රෙන්තිනෝ ප්‍රදේශයෙන් කිරුණු පරිත්‍යාගයක්. මේ වතිකාන නත්තල් මහ ගවලන 2022 ජනවාරි මාසේ දෙවෙනි සතිය දක්වා මහජන ප්‍රදර්ශනය සඳහා විවෘතව තියෙනවා.